ගැහැණු ළමයි ගොඩාක් වෙලාවට බැඳපු ගමන් මනුස්සයාගේ හැම දෙයකටම අයිතිවාසිකම් කියනවා. ඔය අම්මා තව චූටි කාලයක් ඉඳලා මැරිලා යනවා. ඒ අම්මා මැරිලා හදාගත්ත වස්තුව තමයි ඒ අම්මගේ පුතා. ඒ අම්මගේ පුතාගේ දේවල් වලට අයිතිවාසිකම් කියන්න කලින් ඒ එච්චර රජෙක් වගේ පුතෙක් හදලා දුන්නා නම් ඒ අම්මට සලකන්න. ඔය මං පල්ලේ ඉන්නකොට මේ වීඩියෝ එකක් සෙට් වුණා. මේ කතාව නම් ගොඩාක්ම වැදගත් වෙන්නේ ගෑනු ළමයින්ගේ පැත්තෙන්. හැබැයි කොල්ලෝ තමයි මේකේ ප්‍රධානම මේ ප්‍රශ්නේ මුහුණ දෙන කට්ටිය. හරිද? ඒකේ තියෙනවා මේ මෙහෙම සීන් එකක්. හරිද? දැන් ගෑනු ළමයි ඉන්නවා. මේක සිරා කතාවක්. හරිද? එතන මේ පිරි ළමයා. එතන මේකේ සීන් එක තමයි බිරිඳට දැන් මේ ඒකේ වීඩියෝ එකේ තියෙන බබෙක් හම්බෙන්න ඉන්නවා. හරිද? ඒ කියන්නේ දැන් ආසන්නයේදීම බබා හම්බෙන්න එන කාලේ. එතකොට මේ මනුස්සයා ඇවිල්ලා කතා කරලා කියනවා ඇයි ඔහොම නිකන් අර මූණ එල්ලගෙන ඉන්නේ කෙල්ල. හරි? අමාරුයිත් නේ. සහ මේ අසතුටෙන් තමයි ඉන්නේ. එතකොට කියනවා ඔය කාලේට ඔහොම ඉන්න හොඳ නෑ. ඔයා මේ සතුටින් ඉන්න ඕනේ කියලා. එතකොට කියන කෙල්ල කියන දේ තමයි මේ කොල්ලට, හරිද? මේ බබා හම්බෙන්න ඉන්න කාලෙට හෙන පිරිසිදුවට ගෙදර තියෙන්න ඕනේ. කෑම ජාතිත් එහෙමයි. ඔයාලා දන්නවනේ ඒවා. හරි එතකොට කියනවා මේ අම්මා මාර අපිරිසිදුවට ඉන්නේ. අම්මා බුලත් කෙල ගහනවා ගෙදර. අම්මගේ බෙහෙත් සැර ගේ හැමතැනම එනවලු. ලෙඩෙක් ගෙදර ඉන්නකොට බෙහෙත් සැර තමයි ගේ හැමතැනම. ඒක හරි. හරිද? එහෙම කියලා කියනවා මෙන්න මේ අම්මව එළියෙන් තියන්න කියලා. නමුත් ඒක කියන්න කලින්ම කොල්ල අහනවා මේ ඔයාට මේ ගෙදරට යන්න පුළුවන්ද කියලා අහනවා. මොකද ගැහැණු ළමයි සමහරලාට එයාගේ අම්මා ළඟට යනවනේ මේ කාලෙට. ඒ කියද්දිම කෙල්ල කියනවා මේක මගේ ගෙදර මං කොහොමද යන්නේ කියලා. ගැහැණු ළමයි ගොඩාක් වෙලාවට බැඳපු ගමන් මනුස්සයාගේ හැම දෙයකටම අයිතිවාසිකම් කියනවා. ගෙදරට, වාහනයට සහ ඒක අර නීති අනුකූල මාර අයිතියක් ගන්නවා. ගැහැණු අය පිරිමි කෙනාගේ අයිතිය. හැබැයි මේ පිරිමි කෙනාව ගොඩ දාන්න ඌත් ඔය බඩේ තියාගෙන ඉපදිච්ච දවස් ඉඳන් පුංචි කාලේ ඉඳන් ගොඩනගපු අම්මා ඉන්නව නේද? ඒ අම්මට තමයි ඔය හැමදේම මුලින්ම අයිති. සහ හැම වෙලේම ගැහැණු අය තේරුම් ගන්න ඕනේ ඔය අම්මා තව චූටි කාලයක් ඉඳලා මැරිලා යනවා. ඒ අම්මා මැරිලා හදාගත්ත වස්තුව තමයි ඒ අම්මගේ පුතා. ඒ අම්මගේ පුතාගේ දේවල් වලට අයිතිවාසිකම් කියන්න කලින් ඒ එච්චර රජෙක් වගේ පුතෙක් හදලා දුන්නා නම් ඒ අම්මට සලකන්න ඕනේ. එතන මේ කතාවේදී මං කියන්නේ මේ කොල්ල අසරණ විදිය තමයි අම්මව තියාගන්නවද එහෙම නැත්නම් ගෑනු කෙනා කියන දේ අහනවද කියලා ප්‍රශ්නයක් එනවා. ඕක පිරිමි පාර්ශ්වයට එන දැඩිම ප්‍රශ්නයක්. ඒ වීඩියෝ එකේ පෙන්නන්නේ ඒකයි. ඒ වගේ වෙලාවක මාර අසරණයි. මූ කියනවා ඔයාට බබෙක් හම්බෙන්න ඉන්නවනේ. ඌ ප්‍රාර්ථනා කරනවා කියනවා පුතෙක් නම් හම්බෙන්න එපා කියලා. ඒ කියන්නේ ඌට දැනෙලා තියෙන වේදනාවේ තරම ඌ කියනවා ඔයාට නම් හම්බෙන්න ඕනි දුවක් කියලා කියනවා. ඊට පස්සේ ගෑනු කෙනා අහනවා ඇයි කියලා. එතකොට කියනවා ඔයාට පුතෙක් හම්බුනොත් දවසක ඒ පුතාටත් මේ ප්‍රශ්නේ එනවලු. මගේ අම්මව බලනවද? එහෙම නැත්නම් එයාගේ බිරිඳව බලාගෙන අම්මව එළියට දානවද කියන ප්‍රශ්නේ එයාට එනවලු. ඒ නිසා මට ආයේ ආපු ප්‍රශ්නේ එන්න ඕනේ නෑ. ඒ නිසා දුවක් හම්බුනොත් හොඳයි කියන. හරිද? ඔයාලා හිතුවේ නැතුණාට ඔයාලා තාත්තට උනත් ඔය ප්‍රශ්නේ ඇති. ඕක කියන්න මම හේතුව මොකක්ද දන්නවද? අපේ තාත්තා මේ ගොඩක් වයස ගිහිල්ලා බැඳපු කෙනෙක්. මම ඇහුවා එච්චර පරක් වෙලා බැන්දේ ඇයි කියලා. ඒතර තාත්තා කියපු කතාව තමයි දවසක මම කසාද බැන්දොත් මගේ අම්මට ඒ බඳින කෙනා සලකන්නේ නැති වෙයි කියලා හිතලා අම්මා මැරෙනකන් තනියම සැලකුවා කියලා කිව්වා. හේතුව කිරියම්මා අවුරුදු 7ක් එක තැන ඔත්පල වෙලා හිටියලු. එතන මේ තාත්තලු උස්සගෙන ගිහින් නාවලා කරලා කැතගුණ අත ගාලා හැමදේම කරේ. එතකොට කිරියම්මා කියනවලු ගමේ මිනිස්සු වටේට කියනවලු මේකට කවදා නේ මේ ගෑනු කෙනෙක් ගෙනත් දෙන්න කියලා කියනවලු. හේතුව මේ විඳින දුක බලන් ඉන්න බෑ කියලා. හැබැයි තාත්තා මට පස්සේ කියලා තියෙනවා මේ දැන් බැන්දේ අම්මවනේ. හැබැයි ඉතින් අම්මා වගේ කෙනෙක් එහෙම හිටියනම් සලකයිලු. මට ගමේ මිනිස්සු කියන දවස්වල මේ කාට නැතත් පුතේ තාත්තට සලකපන් උඹේ අතීතේ දන්නේ නෑ. මේ තාත්තගේ නම කියලා කියනවා. අම්මට සලකපු ගමේ ඒ වයසේ ඉන්න හැමෝම දැක්කා කියලා කිව්වා. කොල්ලෙක් එහෙම කරේ කියලා හිතන්න බෑ කියලා කිව්වා. මේ කතාව බලද්දි මට ඒක මතක් වුණා. හරිද?